皆さんこんにちは. මම Japanko Academy එකෙන් චමින්ද වර්ණකුල. ළමයි දැන් ඔයාලා N5 ජපන් පාඨමාලාව තෝරාගත්ත අය මේ N5 ජපන් පාඨමාලාව තෝරාගන්න කලින් මේ Japanko Academy වෙබ්සයිට් එකේ මුල් පිටුවේ තියෙන වීඩියෝස් ටික ඔක්කොම බලන්න ඇති කියලා හිතෙනවා. එහෙනම් මෙහෙම පහළට ගියාම ඔයාලට තියෙනවා මේ වෙබ්සයිට් එක කොහොමද පාවිච්චි කරන්නේ? අපි වීඩියෝ එකක් කොහොමද ප්ලේ කරද්දී ඒක කොයි විදිහටද ප්ලේ කරන්නේ? ඒක ස්පීඩ් එකේ බලන්නේ කොහොමද? ස්ලෝ එකේ බලන්නේ කොහොමද? ඒ ටික බලන්න ඇති. ඊට පස්සේ මේ ඊමේල් ඇඩ්‍රස් එකක් නැති කෙනෙක් ඊමේල් ඇඩ්‍රස් එකක් කොහොමද හරිගස්සගන්නේ? ඊට පස්සේ මේ ජපන් විභාග ගැන අනිවාර්යෙන් බලන්න ඕන. ඔයාලා දැන් මේ ජපන් විභාග ගැන කියන කොටස බැලුවට පස්සේ තමයි තීරණය කරේ N5 exam එක තමයි අපි ලියන්න ඕන කියලා. එහෙමනම් ඔයාලා ජපන් භාෂාව මුල ඉඳලම ඉගෙන ගන්න අය. එහෙමනම් N5 ජපන් පාඨමාලාව කියන තැන ක්ලික් කරලා ඔයාලා ආවා මෙන්න මේ වගේ පිටුවකට. එහෙමනම් දැන් ඔයාලා දැන් මෙන්න මෙතනයි ඉන්නේ. දැන් ඔයාලට මේ ජපන් භාෂා පාඨමාලාව දෙවිදිහකට තෝරා ගන්න පුළුවන්. එවනම් මේ N5 ජපන් පාඨමාලාව ඔයාලට මේ සම්පූර්ණයෙන් අරගෙන කරන්නත් පුළුවන්. නැත්නම් තවත් සමහර කෙනෙකුට N5 ජපන් පාඨමාලාව කොටස් විදිහට අරන් කරන්නත් පුළුවන්. ඒතර කොටස් විදිහට අරන් කරද්දී කොටස් 4කින් තමයි තියෙන්නේ. ඒතර මේ කොටස් 4 එක කොටසක් රුපියල් 5000 ගන්න තමයි වෙන්නේ. හැබැයි ඔයාලා මේක සම්පූර්ණයෙන් ගන්නවා නම් සම්පූර්ණ කොටසම 15000ක් තමයි වෙන්නේ. එහෙනම් කෙනෙකුට පුළුවන් සම්පූර්ණ කොටසම අරගෙන කරන්නත් තවත් කෙනෙකුට පුළුවන් මේ කොටස් විදිහට අරගෙන කරන්නත්. හැබැයි මේ කොටස් විදිහට අරන් කරන එකේ වාසිය තියෙන්නේ කෙනෙක් N5 විභාගයට අවශ්‍ය කරන දේවල් ඉගෙන ගත්තා. හැබැයි එක්සෑම් එක පාස් වුණේ නැහැ. මෙන්න මේ වාක්‍ය රටා ටික ඉගෙන ගන්න හම්බුන්නේ නැහැ හරියට. අන්න එහෙම කෙනෙකුට මේ වාක්‍ය රටා ටික විතරක් තෝරා ගන්නවා. තවත් කෙනෙක් ඉන්න පුළුවන් මේ ඔක්කොම ඉගෙන ගත්තා ප්‍රශ්න පත්‍ර කරේ නැහැ. අන්න ඒ කෙනෙකුට ප්‍රශ්න පත්‍ර විතරක් තියෙන කොටස අරගෙන ඉගෙන ගන්න පුළුවන්. තවත් කෙනෙක් ඉන්නවා ඔක්කොම ටික ඉගෙන ගත්තා හැබැයි kanji ටික ඉගෙන ගත්තේ නැහැ. අන්න ඒ වගේ කෙනෙකුට මේ kanji විතරක් තියෙන කොටස අරගෙන ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මම නම් කියන්නේ මුලින් ඉඳලම ජපන් ඉගෙන ගන්න කෙනෙක් නම් මුකුත්ම දන්නේ නැති කෙනෙක් නම් සම්පූර්ණ පාඨමාලාව අරගෙන කරන එක තමයි වඩා හොඳ. මුලින් ඉඳලම කරන කෙනෙකුට කොටස් විදිහට අරගෙන කරන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට එතකොට මේ මුදලින් පාඩුවක් වෙනවා. ඒ හින්දා සම්පූර්ණ පාඨමාලාව අරන් කරන එක ඔයාලට වාසියක් තියෙනවා. අපි හිතමු N5 පාඨමාලාව සම්පූර්ණයෙන් කරන්න ඔයාලා තීරණය කරයි කියලා. එහෙනම් ඔයාලට පුළුවන් මේකට ගෙවීම් කරන්න කලින් මෙතන පිවිසෙන්න කියන බටන් එක ක්ලික් කරන්නකෝ. එහෙම ක්ලික් කරාට පස්සේ සම්පූර්ණ N5 ජපන් පාඨමාලාව කියලා තියෙනවානේ. එතන ගෙවීම් කරන්න තියෙන. එතකොට 15000යි සම්පූර්ණ ගාස්තුව. ඊට පස්සේ මේ පාඩම් ටික ඔක්කොම දාලා තියෙනවා. පහලින් පහළට පාඩම් ටික මොනවාද කියලා. පාඩම් 12කින් තමයි මේ N5 පාඨමාලාව හරිගස්සලා තියෙන්නේ. එන එක සතියකට එක පාඩමක් තමයි ඔයාලට කරගන්න තියෙන්නේ. මාස 3කින් ඉවර කරගන්න පුළුවන් විදිහට තමයි හරිගස්සලා තියෙන්නේ. අපි හිතමුකෝ ඔයාලට මාස 2කින් කරගන්න ඕන නම් ටිකක් මහන්සි වෙන්න පුළුවන් කෙනෙක් නම් ඔයාලට මාස 3කින් කරන්න තියෙන එක මාස 2කින් කරන්නත් පුළුවන්. මාස 2කින් කරලා ඉවර කරලා එක්සෑම් එක ලියන්නත් පුළුවන්. දැන් මේ මාස 3කින් කරනවා නම් එක සතියට එක පාඩම ගන්න කරගෙන ගියා නම් හරි. අපි බලමු මේ පළවෙනි පාඩමේ කොටස් කීපයක් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි පාඩමේ කොටස් කීපයක් තියෙනවා. තුන්වෙනි පාඩමේ කොටස් කීපයක් තියෙනවා. ඔය විදිහට කොටස් 12ක් පාඩම් 12ක් විදිහට තමයි තියෙන්නේ. මේ හැම පාඩමකම ෆ්‍රී කොටසක් තියෙනවා. නොමිලේ බලන්න පුළුවන් කොටසක් තියෙනවා. තාම ඔයාලා ගෙවීම් කරලා නැහැ. ඔයාලට මේක ක්ලික් කරලා නොමිලේ බලන්න පුළුවන්. මේ ක්ලික් කරලා නොමිලේ බලන්න පුළුවන්. මේ ෆ්‍රී කියලා දාලා තියෙන පාඩම් ටික නොමිලේ බලන්න පුළුවන්. මේ හැම පාඩමක් ඇතුළෙම ෆ්‍රී කොටසක් තියෙනවා. ඒක ඉස්සරලාම ක්ලික් කරලා බලන්න ගෙවීම් කරන්න කලින්. right අපි දැන් උදාහරණයක් විදිහට දැන් තාම ගෙව්වේ නැහැ. මේ පළවෙනි පාඩමේ පළවෙනි කොටස ෆ්‍රී බලන්න පුළුවන්. දෙවෙනි කොටසත් ෆ්‍රී බලන්න පුළුවන්. වියදමක් නැතුව ගෙවීමක් කරන්න නැතුව බලන්න පුළුවන්. මම මෙන්න මේක ක්ලික් කරනවා. මෙන්න මෙතන ක්ලික් කරන්නකො. ළමයි එහෙනම් අපි මේ පළවෙනි පාඩමේ පළවෙනි කොටස තමයි මේ බලන්නේ. මේ පළවෙනි කොටස තමයි බලන්නේ. ඔයාලට දැන් මෙතන වීඩියෝ එක බලන්න පුළුවන්. මෙතන ඕපන් වෙනවා. ඊට පස්සේ මේ ඊළඟ කොටස next lesson. ළමයි එහෙනම් අපි ඉන්නේ පළවෙනි පාඩමේ පළවෙනි පාඩම ආරම්භය කියන කොටස තමයි අපි දැන් මේ බලන්නේ. මේක ෆ්‍රී බලන්න පුළුවන් නේ. ඊට පස්සේ ඔයාලට මේ back ආපස්සට යන්නත් පුළුවන්. next ඊළඟ පාඩමට යන්නත් පුළුවන්. එතකොට මෙතන මේ පාඩම් ටික මෙතනින් පෙන්නලා තියෙනවා. එතකොට ඔයාලා මේ පියවරෙන් පියවර තමයි කරගෙන යන්න ඕන. මේ පළවෙනි පාඩමේ කොටස් කීපයක් තියෙනවා. මේ ටික පිළිවෙලට කරගෙන යන්න ඕන. එතකොට මේක පිරෙනවා. 100ට කීයක් ඔයාලා කරලාද? එහෙනම් ඔයාලා සාර්ථකව මේක කරගෙන යනවාද කියලා මේක ටික ටික පිරෙනවා. හරි. ඊට පස්සේ මේ පාඩම ඉවර වුණාට පස්සේ පළවෙනි පාඩමේ කොටස් ටික ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් දෙවෙනි පාඩමට යන්න. ඊට පස්සේ මේ දෙවෙනි පාඩමේ කොටස් ටික එක දිගටම කරගෙන යන්න. එකක්වත් මිස් කරන්න එපා. ඔක්කොම ටික කරගෙන යන්න. ඊට පස්සේ තුන්වෙනි පාඩමට යනවා. ඊට තුන්වෙනි පාඩමේ තියෙන කොටස් ටික කරගෙන යන්න. ඔන්න ඔය විදිහට පහළට මේ පාඩම් 12ක් තියෙනවා. මේ පාඩම් 12ම කරගෙන යන්න පුළුවන්. එhmenan ඔයාලා මේ එක පාඩමක් එක සතියක් ඇතුළත කරන්න උත්සාහ කරන්න. ඊට පස්සේ මේ දෙවෙනි පාඩම ගත්තා. දෙවෙනි පාඩම එතකොට කොටස් කීපයක් තියෙනවා. එකම දවසක් ඇතුළත නිවාඩු දවසක නැත්නම් ඔයාලා සතියේ දවස් කීපයක් බෙදාගෙන හරි කොහොම හරි මේ දෙවෙනි පාඩම සතියක් ඇතුළත ඉවර කරන්න. ඊට තුන්වෙනි පාඩමට යන්න තුන්වෙනි පාඩම සතියක් ඇතුළත ඉවර කරන්න. එහෙනම් සතියේ නිවාඩු දවසක නැත්නම් සතියේ කොටස් කීපයකට බෙදාගෙන දවස් කීපයක් හරි කොහොම හරි
කමක් නැහැ. එක සතියක් ඇතුළත එක පාඩමක් ඉවර කරගන්න. ඊට පස්සේ මේ පාඩම ඉවර කරාට පස්සේ හතරවෙනි පාඩමට යනවා. හතරවෙනි පාඩමේ තියෙන කොටස් ටික ඉවර කරන්න. ඔය විදිහට ඔයාලට පාඩම් ටික කරගෙන යන්න පුළුවන්. තාම ගෙවීම් කරේ නැහැ. මේ ෆ්‍රී කියන තැනක් තමයි ක්ලික් කරලා අපි බැලුවේ. එතකොට මේ පාඩම් ටිකේම ඔක්කොම පෙන්නනවා. එහෙමනම් ළමයි ඔයාලට පොඩි අවබෝධයක් ආවා කොහොමද මේ පාඨමාලාව හැදිලා තියෙන්නේ. එහෙමනම් දැන් ඔයාලට තේරෙනවා මේක ලේසි කරගෙන යන්න පුළුවන් කියලා. එහෙමනම් ඊට පස්සේ තමයි දැන් ඔයාලා ගෙවීම් කරන්න ඕනේ. ඒ ගෙවීම් කරන්න කලිනොත් අපි බලමු පොඩ්ඩක් අපි කොයි කාලෙද ජපාන් යන්නේ. අපි කොයි කාලෙවෙදී එක්සෑම් ලියනවද කියලා පොඩි අදහසක් ඔළුවේ තියෙන්න ඕන. එහෙමනම් දැන් මේක මාස 3කින් ඉවර කරන්නේ. එතකොට මේ මුල් පිටුවට ගියාම මේ එක්සෑම්ස් වර්ග ටිකක් තියෙනවානේ N5 එක N4 එක N3 එක N2 එක ඔය විදිහට. මේ ඇත්තටම N5 එක මදි ජපානයේ රැකියාවකට යනවා නම් N4 එකත් ඔයාලා කරන්න ඕන. N4 එක පාස් වුණාට පස්සේ තමයි ඔයාලට ජපානයේ රැකියාවකට යන්න පුළුවන්. එහෙමනම් දැන් අපි කරන්නේ N5 එක මාස 3කින් කරන විදිහටනේ ලෑස්ති කරලා තියෙන්නේ. එහෙමනම් N4 එකත් මාස 3කින් කරන විදිහට තමයි ලෑස්ති කරලා තියෙන්නේ මේ පාඩම් ටික. එහෙම ඔයාලට කැමති නම් ඔයාලට කාල වෙලාව තියෙනවා නම් ඔයාලට මාස දෙකක් ඇතුළත කරගන්නත් පුළුවන්. එහෙනම් ඉස්සෙල්ලාම අපි N5 පාඨමාලාව මාස කීයකින්ද කරන්නේ? ඒක කරලා N4 පාඨමාලාව මාස කීයකින්ද කරන්නේ? ඊට පස්සේ කවද්ද ජපාන් යන්නේ කියලා අපි ප්ලෑන් එකක් හරි ගස්සගමු. ඉස්සෙල්ලාම අපි මේ N5 පාඨමාලාව තෝරාගත්ත ගමන්ම සතියක් වගේ ඇතුළත ඔයාලා එක්සෑම් එකකට රෙජිස්ටර් වෙන්න ඕන. එතකොට අපි එක්සෑම් ලියන දිනේ එක්ක තමයි තීරණය කරන්නේ අපි මේ N5 පාඨමාලාව මාස 2කින් කරනවද මාස 3කින් කරනවද කියලා. දැන් ඇත්තටම මාස 3කට තමයි මම ලෑස්ති කරලා තියෙන්නේ. ඊට පස්සේ N4 එක කරන කෙනෙක් නම් N4 එක මාස 2කින්ද 3කින්ද කරන්න කියලා එක්සෑම් එක තියෙන දිනෙන් තමයි තීරණය කරන්නේ. ඔයාලට මේ විභාග ගැන කියලා දුන්නානේ. එහෙනම් මේ මුල් පිටුවේ Japanko Academy එකේ මේ මුල් පිටුවේ පහළ වීඩියෝ එකක් තිබුණානේ මතකයිද? ඒක බැලුවද? ඒකේ තියෙනවා මේ විභාග ගැන. ජපාන් විභාග ගැන සහ විභාගයට ලියාපදිංචි වන ආකාරය. මේක අනිවාර්යෙන් බලන්න ඕන. එහෙනම් ඔයාලා මේ මොන එක්සෑම් එකද ලියන්නේ? JLPT එකද ලියන්නේ? NET එකද ලියන්නේ කියලා ඔයාලා දැන් තීරණය කරනවා. JLPT එක නම් තියෙන්නේ මාස 6න් 6ට හින්දා අපි N5 කරන කෙනෙක් නම් NET එක්සෑම් එක ලියමු. මොකද ළඟම තියෙන එක්සෑම් එකක් ලියලා ඔයාලගේ ජපාන් දැනුම ඉක්මනට හරි ගස්ස ගන්න ඕනේ. ඔයාලට NET එක්සෑම් එකට රෙජිස්ටර් වෙන හැටි කියලා දුන්නානේ. එහෙනම් මේ Google එකේ සර්ච් කරනවා මේ NET ටෙස්ට් සෙන්ටර් කියලා. මේ කොළඹ ටෙස්ට් සෙන්ටර් එක තියෙනවානේ. මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා ඒ net center එකේ වෙබ්සයිට් එකට. ඊට පස්සේ මේකේ ෂෙඩියුල් එකක් තියෙනවා. 2021 ෂෙඩියුල් එක තමයි මේ තියෙන්නේ. දැන් ඒ අවුරුද්දට අදාළ ෂෙඩියුල් එකක් නිතරම මේ සයිට් එකේ තියෙනවා. එහෙනම් 2022 නම් 2022කට ගැලපෙන එකක් තියෙනවා. දැන් මේ 2021 අවුරුද්දේ මේ පෙබරවාරි මාසේ එක්සෑම් එක තියෙන කවද්ද කියලා, අප්‍රේල් මාසේ එක්සෑම් එක කවද්ද, ජූනි මාසේ එක්සෑම් එක කවද්ද, අගෝස්තු කවද්ද කියලා තමයි මේ එක්සෑම් එක තියෙන දිනේ තියෙන්නේ. මේ එක්සෑම් එකට මේ මෙදාට කලින් රෙජිස්ටර් වෙන්න ඕන කියලා තමයි තියෙන්නේ. දැන් මේ පෙබරවාරි මාසේ 7 වෙනිදා තමයි එක්සෑම් එක තියෙන්නේ. ඔයාලා රෙජිස්ටර් වෙන්න ඕන පළවෙනි මාසේ 8 වෙනිදාට කලින්. ඊට මාස 2-3කට කලින් කමක් නැහැ. මේ 1/8 පහ වුණොත් ඔයාලට පෙබරවාරි මාසේ එක්සෑම් එකට රෙජිස්ටර් වෙන්න බෑ. එහෙනම් අප්‍රේල් මාසේ එක්සෑම් එකට රෙජිස්ටර් වෙනවා නම් 3 වෙනි මාසේ 12ට කලින් රෙජිස්ටර් වෙන්න වෙනවා. එහෙනම් මාසයකට කලින් තමයි ඔයාලා NET එක්සෑම් එකට රෙජිස්ටර් වෙන්න ඕනේ. JLPT එක්සෑම් එකට රෙජිස්ටර් වෙනවා නම් ඔයාලා මාස 3කට කලින් රෙජිස්ටර් වෙන්න ඕන. ඒක තියෙන්නේ ජුලයි වලයි ඩිසෙම්බර් වලයි නේ. අපි හිතමු දැන් ඔයාලා ඉන්නේ ජනවාරි මාසේ. එහෙනම් ජනවාරි මාසේ නම් පෙබරවාරි මාසේ එක්සෑම් එක ලියන්න පුළුවන්ද? බෑ. ඔයාලට දැන් මේ පාඩම් මාස 3කින් කරගන්න පුළුවන් විදිහට තමයි හරි ගස්සලා තියෙන්නේ. එහෙමනම් ඔයාලා පෙබරවාරි මාසේ එක්සෑම් එක ලියන්න බෑ. ඔයාලා දැන් ඉන්නේ ජනවාරි මාසේ නම්. එහෙනම් ඔයාලට මාස 3ක්වත් අඩුම තරමින් ඕන. මාස 2කිනුත් කරගන්න පුළුවන්. අපි හිතමු දැන් ඔයාලා ජනවාරි මාසේ නම් ඉන්නේ. ඔයාලට පුළුවන් පෙබරවාරි මාසේ බෑ. අප්‍රේල් මාසේ එක්සෑම් එක ලියන්න පුළුවන්. ඔයාලා මේ පාඨමාලාව පටන් ගත්තේ පෙබරවාරි මාසේ නම් ඔයාලට අප්‍රේල් මාසේ එක්සෑම් එක ලියන්න බෑ. කල්මදි. එහෙනම් ජූනි මාසේ තියෙන එක්සෑම් එක මේ දවසේ තියෙන එක්සෑම් එක තමයි ලියන්නේ. එහෙනම් අපි ඉස්සල්ලාම එක්සෑම් එක ලියන දිනයක් තීරණය කරා. දැන් පාඨමාලාව කරගෙන යන්න පුළුවන්. සතියක් වගේ ඇතුළත ඔයාලට එක්සෑම් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ළමයි ඔයාලා N5 ජපාන් පාඨමාලාව සම්පූර්ණ පාඨමාලාව එකසරේ ගෙවීමක් කරන්නේ නැතුව කොටස් විදිහෙන් ගෙවීම කරලා ගන්නත් පුළුවන් කියලා කිව්වනේ. හැබැයි මුලින් ඉඳලම ජපාන් ඉගෙන ගන්න කෙනෙක් නම් මුකුත්ම දන්නේ නැති කෙනෙක් නම් මේ සම්පූර්ණ පාඨමාලාව අරගෙන ඉගෙන ගන්න එක එයාලට වාසියක් තියෙනවා. ඇත්තට මේ කොටස් විදිහට ගෙවලා ඉගෙන ගන්න හරි ගස්සලා තියෙන්නේ. කොහරි තැනක ජපාන් ඉගෙනගෙන අමාරු කොටසක් එයාලට කරගන්න බැරුව ගියා නම් අන්න එයාලට එතන වාසියක් තියෙනවා මේ එක කොටසක් විතරක් අරගෙන ඉගෙන ගන්න එක. අපි හිතමු කොහොම වුණත් ඔයාලා දැන් මේ කොටස් විදිහින් තමයි කරන්න තීරණය කරේ. එහෙනම් ඔයාලට පුළුවන් මේ පළවෙනි කොටස කියන තැන එතන පිවිසෙන්න එතන ටච් කරන්න පුළුවන්. පළවෙනි කොටසේ තියෙන මේ පාඩම් ටික පෙන්නනවා පල්ලෙහාට ගියාම. එතකොට ඒකේ පාඩම් 1 2 3 4ක් වෙනකන් තියෙනවා. එහෙනම් පාඩම් 4ක්ම පළවෙනි කොටසේ තමයි තියෙන්නේ. ඒකේ මේ ෆ්‍රී කියලා දාලා තියෙන ලෙසන්ස් ටික ඉස්සල්ලාම බලන්න ගෙවීම් කරන්න කලින් ඊට පස්සේ ඔයාලට ගෙවීම් කරන්න පුළුවන්. මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් ඔයාලට කතා කරන්න පුළුවන්, මේල් එකක් දාන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ පහළටම ගියාම
තියෙනවා, මේ ෆෝන් නම්බර් එක තියෙනවා, ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා, මේවට WhatsApp කරන්නත් පුළුවන්, කෝල් කරන්නත් පුළුවන්, ඊමේල් එකක් දාන්නත් පුළුවන්. ඔයාලා දැන් ගෙවීම් කරාට පස්සේ මගේ පාඨමාලා කියන එක ඇතුලේ තමයි ඔයාලා ගෙවීම් කරපු පාඨමාලාව තියෙන්නේ. එතකොට ඔයාලා දැන් ආය දවසක අද දවසේ පාඩමක් මාත් එක්ක කරනවා. ඊට පස්සේ ඊළඟ දවසක පාඩමක් කරද්දි ආය මේවට යන්න අවශ්‍ය නැහැ. මගේ පාඨමාලා කියන තැන කෙලින්ම ක්ලික් කරා. එතකොට ඔයාලගේ පාඨමාලාව ඔයාලා කරලා තියෙන තැනට එනකම් මාක් වෙලා තියෙනවා. එහෙනම් කලින් දවසේ පළවෙනි පාඩම කරලා තිබුණා නම් ඒ මාක් වෙලා තියෙනවා පළවෙනි පාඩම කරලායි තියෙන්නේ කියලා. ඊට පස්සේ දෙවෙනි පාඩම ඔයාලට කරගෙන යන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ සතියේ තුන්වෙනි පාඩම කරගෙන යන්නයි තියෙන්නේ. එහෙනම් නිතරම ඔයාලා ගෙවීම් කරලා තියෙන පාඨමාලාවටදී මගේ පාඨමාලා කියන තැනට ඇවිල්ලා ඒ පාඩමේ ඉතුරු ටික කරගෙන යන්න. මේ මම කියන විදිහටම කරගෙන යන්න ඔයාලට අනිවාර්යෙන් පළවෙනි සැරේම එක්සෑම් එක පාස් වෙන්න පුළුවන්. හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්, ඒකක් ගන්න පුළුවන්. ඉක්මනට මේ එක්සෑම් එක ලිව්වට පස්සේ ඉක්මනට ජපාන්ට යන්න පුළුවන්. එහෙනම් මිස් කරන්න එපා. එක එක පාඩමක් ඒ තියෙන පිළිවෙලටම කරගෙන යන්න. පළවෙනි පාඩම ඉවර වුණාට පස්සේ තමයි දෙවෙනි පාඩම. දෙවෙනි පාඩම ඉවර වුණාට පස්සේ තමයි තුන්වෙනි පාඩම. ওই විදිහට පිළිවෙලට කරගෙන යන්න. එතකොට හරියම ලේසියෙන් කරගෙන යන්න පුළුවන්. ළමයි එහෙනම් කරන්න පටන් ගමුද?